හෙලෝ කොහොමද ඉතින් යකුස් ගෑන් ඔයාලට අද ඉතින් මේ channel එකේ පළවෙනි හා ෆස්ට් වීඩියෝ එක ඉතින් අනිත් channel එක අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 471ක් ඉන්න channel එක. ඒක මේ පොඩි කාලයකට කියන්නේ ඒක තියෙනවා. ඒ වුණාට අපි ඒකට වීඩියෝ දාන එකයි ලයිව් දාන එකයි පොඩ්ඩක් නතර කළා. මොකද මේක අපේ අලුත් channel එක යකුස් ගේමින්. ඉතින් මේ channel එකට මේ වීඩියෝ එක කියන්න කලින් දෙයක් කියන්න ඕනේ. මේ channel එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා 3000ට තියෙන තව පොඩි ගාණක් දැන් 2930 ගාණක් ඉන්නවා සබ්ස්ක්‍රයිබර්ස්ලා. ඉතින් මේ channel එකට මේ වීඩියෝ එක බලන්න කලින් දැම්ම මේ channel එකට අලුත් කෙනෙක් නම් මේ channel එක දැම්ම ගිහිල්ලා පහළ සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඒ එක්කම මේ වීඩියෝ එක අරන් ආවේ ඔයාලා කවුරුත් දන්න ICU master අයියාගේ ඉවෙන්ට් එක ගැන කතා කරන්න. ඉතින් ඒ ඉවෙන්ට් එක ගැන ඔක්කොම විස්තර කියන්නම්. ඒ එක්කම මේ channel එකට ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා දැම්ම සෙට් වෙන්න. ඉතින් මේ channel එකේ ඔයාලා වෙනුවෙන් ඉස්සරහට ලයිව් ගේම් ස්ට්‍රීම් ඔක්කොම අපි අරන් එන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් අපි යන් එහෙනම්. හරි. ඉතින් අද ආවේ ICU master එකේ අපේ ඒගොල්ලෝ ඉවෙන්ට් එකක් ඕගනයිස් කරලා තියෙනවා. ඉතින් ඒ ඉවෙන්ට් එක DSA Academy එකෙන් කරන ඉවෙන්ට් එකක්. ඉතින් ඒ ඉවෙන්ට් එක මේ 25 තියෙනවා. වෙලාවක් නම් දාලා නෑ. ඉතින් එයාලගේ ඉවෙන්ට් එකේ ෆස්ට් ප්ලේස් එකට ලක්ෂ දෙකක තෑගි මුදලක් දෙනවා කියලා දාලා තියෙනවා. සෙකන්ඩ් ප්ලේස් එකට ලක්ෂයයි, තර්ඩ් ප්ලේස් එකට රුපියල් 50,000ක මුදලක් දාලා තියෙනවා. ඒ එක්කම ඔයාලට එයාලව කන්ටැක්ට් කරගන්න කන්ටැක්ට් නම්බර් එක මම මෙතන පල්ලෙහින් දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ නම්බරයට ගිහිල්ලා එයාලව කන්ටැක්ට් කරගන්න. ඉතින් ඒ එක්කම එයාලා ස්ක්වොඩ් එකට විස්තර ටික දාලා තියෙනවා අපිට. ඉතින් මං ඒ ටික ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියන්නම් ඒ ටික. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට ගිහිල්ලා එතනින් ඒගොල්ලන්ට කන්ටැක්ට් කරගෙන ඒ විදිහට ඒ විස්තර ටික පිළිපැදලා එයාලට ඒ චැනල් එකට, ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඉවෙන්ට් එකට ඔයාලට යන්න පුළුවන්. ඉතින් මම කියන්නම් පොඩියට මේ ගොල්ලෝ දාලා තියෙන විස්තර. එයාලා කියන ස්ක්වොඩ් එකේ 4 දෙනාම ලෙවල් 4 ට වැඩි වෙන්න ඕනි කියලා. ඊට පස්සේ ඩීටේල්ස් දාලා තිනවා මේ ඉවෙන්ට් එකට ජොයින් වෙනකොට ඔයාගෙන් කිසිම ෆී එකක් ගන්න නෑ කියලා. ඉතින් ෆී එකක් ඒගොල්ලෝ ගන්න නෑ. ඒ එක්කම එයාලගේ පෝස්ට් එක ඔයාගේ ස්ක්වොඩ් එකේ 4 දෙනාම TikTok හරි FB හරි ෂෙයා කරලා තියෙන්න ඕනේ. ෂෙයා කරලා ඒ පෝස්ට් එකේ ලින්ක් එක එවන්න ඕනේ කියලා දාලා තියෙනවා. මේකට වීඩියෝ එකක් හදලා දානවා නම් වඩාත් හොඳයි කියලා දාලා තියෙනවා. මේ ලින්ක් හතර එක්කම මේ පහළ තියෙන විස්තර ටිකත් එවන්න කියලා දාලා තියෙනවා. ඉතින් ඒ විස්තර ඔක්කොම මං ඔයාලට දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. හරි කමෙන්ට් බොක්ස් එකේ හරි පින් කරලා දාලා තියන්නම්. එයාලා කියන්නේ රියල් නේම් එකයි කන්ටැක්ට් නම්බර් දෙකක් එවන්න කියනවා. හතර දෙනාගේම Free Fire ID එවන්න කියනවා. ඉතින් ඒ එක්කම DSA එකෙන් ඇකඩමි එකෙන් ඔර්ගනයිස් කරන්න. ඉතින් ඔයාලා දකින්න ඇති ICY master අයියාගේ ලයිව් එකේ දාලා තියෙනවා. එයාලගේ ලයිව් එකේ ස්ක්‍රීන් එකේ ෆුල් ටයිම් දාලා තියෙනවා මේ පෝස්ට් එක. ඉතින් එහෙනම් මම පෝස්ට් එකත් මේ අයිනෙන් දාලා තියන්නම් ඉවර වෙනකම්ම. ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න, මේ වීඩියෝ එක ෂෙයා කරලා පුළුවන් තරම් සපෝට් එකක් දෙන්න. සබ්ස්ක්‍රයිබර්ස්ලා 3000ට තව පොඩ්ඩයි ඕනේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 3000 සම්පූර්ණ කරනකම්. ඉතින් එහෙනම් thank you මේ වීඩියෝ එක බලන් හිටියට very much. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙද්දි ලයිව් එකක් වෙන්න පුළුවන්, මොකක් හරි වෙන්න පුළුවන්, අපි දන්නේ නැහැ මොකද්ද කියලා. තව වීඩියෝ එකකින් හම්බ වෙනකන් සෙට් වෙන්න පස්සේ ජය.